ආයුබෝවන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඩේට් බාර් සාදා ගන්න විදිහ. ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය අපි බලමු. රටින්දි 500ක්, රටින්දි ග්‍රෑම් 500ක්, වතුර කෝප්ප භාගයක් සහ සීනි මේස හැඳි 4ක්. ඒක රටින්දි ස්ටූ කර ගැනීම සඳහා තමයි මේ දේවල් අවශ්‍ය වෙන්නේ. ඊළඟට ඩෝ එකට අපි අවශ්‍ය පිටි මෝණයට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. මාගරින් ග්‍රෑම් 125ක්, සීනි ග්‍රෑම් 250ක්, බිත්තර 2ක් සහ රටකජු ග්‍රෑම් 90ක්, බේකින් පවුඩර් තේ හැඳි 1ක්, වැනිලා ඇසන්ස් තේ හැඳි 1ක්, පිටි ග්‍රෑම් 500ක්. දැන් අපි බලමු ඒක සාදාගන්නේ කොහොමද. ඉස්සෙල්ලාම රටින්දි ස්ටූ කරගෙන රටින්දි ස්ටූ කරගෙන රටින්දි 500 භාජනයකට දානවා. සීනි මේස හැඳි 4ක් ඒටම දාලා වතුර කෝප්ප භාගේ ඒකටම දාන්න. පස්සේ ඒක හොඳින් පියාගන්න. ස්ක්‍රූ කරගන්න කියන්නේ. එතකොට තමයි ඒක thick paste එකක් විදියට හැදෙන්නේ. ඒක පාවිච්චි කරන්නේ අපි ෆිලින් එකක් විදියට. पेस्ट එකක් වෙලා ඉවරයි. දැන් අපි ඒක ඔෆ් කරමු. දැන් අපි බලමු ඩෝ එක කොහොමද හදාගන්නේ කියලා. बटर එක පොඩ්ඩක් ක්‍රීම් කරගෙන ඒකට සීනි එකතු කරන්න. සීනි 250, සීනි සහ බටර් ස්මූ මාගරින් හොඳින් ගසනවා.
විදිහට බිත්තර දෙකක් එකතු කරන්න. මේ විදිහට විනාඩි 8ක් විතර මේක බීට් කරගන්න. ඊට පස්සේ අපි පිටි එකට බේකින් පවුඩර්, තේ හැන්දක් සහ රටකජු කුඩු කරගත්ත රටකජු මේකම එකතු කරලා හොඳට කලවම් කරන්න. මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ වැනිලා තේ හැන්දා බැටර් එකට එකතු කරන්න. ටික ටික පිටි දමා කවලම් කරන්න. ඊට පස්සේ ඝන වීගෙන එනකොට අතින් හොඳින් අනාගන්න. දැන් ඝන වීගෙන යනවා පිටි මූලිය ඩෝ එක. ඒක හින්දා අපි උතුරු පිටි ටිකක් මේක දානවා. හොඳින් අපි අනාගන්න. මේ විදිහට මේ විදිහට තමයි බෝල දෙකක් කියන්නේ ඩෝ එකෙන් අපි සමව බෙදලා හදාගන්න. හොඳට මේක අතින් අනලා ගුලි කරගන්න. ट्रे के साइज से कटाना। මේ විදිහට තමයි අපිට බේඩ්ස් තුනී රටින්දි තුනී කරගත්තාම පේස්ට් එක තුනී කරගත්තාම පේනවා. දෙකක් හැදුවනේ එකෙන් එකක් තමයි මේ ට්‍රේ එකට අපි ෆ්ලැට් කරේ. ඒකත් එක්කම අනිත් එක අපි මෙහෙම ෆ්ලැට් කරලා මොනවා හරි පොලිතීන් එකක එහෙම නැත්නම් ඇලුමිනියම් ෆොයිල් එකක උනත් කමක් නැහැ. මේ ට්‍රේ එකේ ගානට මේක ෆ්ලැට් කරලා හැමින්සරේ මෙහෙම උස්සලා මේ විදිහට දාගන්න. චුට්ටක් එහාට මෙහාට වෙනවා. ඊට පස්සේ අපි එක විදිහට තමයි ඉවර කරගත්ත බේක් බාර් ට්‍රේ එක අපිට දැක ගන්න පුළුවන් වෙනවා. දැන් අපි මේක
සෙල්සියස් අංශ 170ට විනාඩි 30ක් විතර මේ බලන්න. මේ තමයි බේක් වුණාට පස්සේ පේන විදිහ. මට නම් විනාඩි 40ක් විතර ගියා මේක බේක් කරගන්න. එක එක්කෙනාගේ oven එකේ විදියට තමයි බේක් වෙන්න වෙල කාලය ගන්න. දැන් අපි මේක මුළුමනින්ම